අද අපි කතා කරන්න යන්නේ ඔයාලා දැන් දැක්කා වගේ කැරකෙන කූඩුවක යට කොටස හදාගන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් පහන් කූඩුවක කැරකෙන යුනිට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් කැරකෙන කූඩුවක යට කොටස හදාගන්නකොට අපි සැලකිලිමත් විය යුතු කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි මේ කූඩුව කොච්චරක් විතර බර වෙයිද කියන එක. අනිත් එක තමයි මේ කූඩුව කොච්චරක් විතර විශාල වෙයිද කියන එක. ඉතින් ඔන්න ඔය දෙක ගැන හරියටම ඇස්ටිමේට් කරගත්තොතින් තමයි අපිට මේ කූඩුවට හදන යට කොටස කොච්චරක් විතර ශක්තිමත් වෙන්න ඕනිද වගේම මේකට පාවිච්චි කරන මෝටර් එකක් ගෙනත් හරියටම දාලා අදහසක් ගන්න පුළුවන් වෙන්නේ. පහන් කූඩුවක් කැරකෙන කොටසට පාවිච්චි කරන මෝටර් එකක් ගැන කතා කරනකොට බ්‍රෂ්ලස් මෝටර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. පහන් කූඩුවක් එක දිගටම ගොඩක් වෙලා කැරකෙන නිසා බ්‍රෂ්ලස් මෝටර් එකක් ගැන කතා කරනකොට මේ වගේ දේවල් වලට හොඳ මෝටර් එකක් තමයි රිමෝට් ඇන්ටනාවේ තියෙන මෙන්න මේ මෝටර් එක. මේ මෝටර් එක 12 වෝල්ට් AC මෝටර් එකක්. කොයි නම් වෝල්ට් 230 වෝල්ටේජ් එකකින් උනත් ගන්න තියෙනවා. අපිට මේ වගේ කැරකෙන යුනිට් එකක් හදාගන්නකොට එන ඊළඟ ප්‍රශ්නේ තමයි මේ යුනිට් එක එක දිගටම කැරකෙන නිසා කූඩුවට විදුලිය සපයන්නේ කොහොමද කියන එක. ඉතින් ඒකට අපිට බ්‍රෂ් සහ කමියුටේටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. අපි වීඩියෝ එකේදී ඉස්සරහදී කතා කරමු කොහොමද මේ දේවල් කරගන්නේ කියලා හැම දෙයක්ම පිළිවෙලට මතක් කරනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. වීඩියෝ එක පටන් ගමු. වෙනදා වගේ මතක් කරනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න නම් සබ්ස්ක්‍රයිබ් කරන්න වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතුවොත් ලයික් කරන්න යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් කියලා. ඉතින් අපිට මේ ටික තමයි ප්‍රධාන වශයෙන්ම මේක හදාගන්න ඕනි වෙන්නේ. රේසර් එකක්, එහෙම නැත්නම් බෝල් වයරින් එකක්, ලෑල්ලක්, PVC බටයක්, ඇල්මිනියම් තහඩු පතුරු දෙකක් සහ පොඩි ලී කැබලි දෙකක් වගේම හાર્ඩ්බෝඩ් ලෑල්ලක්. ඊළඟට තියෙනවා අපි මේකට පාවිච්චි කරන්න ඉන්න ගියර් මෝටර් එක. හරි, ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේක හදාගන්න ප්‍රධාන වශයෙන් ඕනි කරන්නේ. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් අපි මේක වැඩ ගොඩක් දුරට ඉවර කරගන්න තියෙන්නේ. ඊළඟට කරගන්න තියෙන්නේ කූඩුවට විදුලිය සපයන වයර් දෙක. මේ බෙයාරින් එකට සවි කරලා තියෙන PVC බටේ දිගේ. එහෙම නැත්නම් බෙයාරින් එකට සවි කරලා තියෙන ෂාෆ්ට් එක දිගේ උඩට ගන්න එක. ඒ වුණාට මේ ෂාෆ්ට් එක කැරකෙන නිසා නිකම්ම අපිට මේ ෂාෆ්ට් එක දිගේ වයර් එකක් උඩට ගන්න බෑනේ. ඒ නිසා අපිට මේ ෂාෆ්ට් එකට කමියුටේටර් දෙකක් සහ බ්‍රෂ් දෙකක් සවි කරගන්න වෙනවා. මම මේ විදිහට කමියුටේටර් දෙකක් හදාගෙන තියෙනවා ඇල්මිනියම් තහඩුවක් පාවිච්චි කරලා මගේ ෂාෆ්ට් එකේ ප්‍රමාණයට. අපි එන ඉක්මනටම මේ කමියුටේටර් දෙකට වයර් දෙකකුත් සවි කරගෙන අපේ ෂාෆ්ට් එකට සවි කරගමු.
කමියුටේටර් දෙක ෂාෆ්ට් එකට සවි කරගත්තා. දැන් එහෙනම් අපි හදාගත්තු ස්ටෑන්ඩ් එකට මේ ටික සවි කරගන්නයි තියෙන්නේ. හරි එහෙනම් දැන් කරගන්න තියෙන්නේ මේ කමියුටේටර් දෙකට හිටින විදිහට බ්‍රෂ් සවි කරගන්න එක. එක කමියුටේටර් එකට එක බ්‍රෂ් එකක් හිටුනහම ඇති. ඒ වුණත් කමියුටේටර් දෙක කැරගෙනකොට හරියටම බ්‍රෂ් දෙක කමියුටේටර් දෙකට ස්පර්ශ නොවුනොත් කූඩුවට යන විදුලි සැපයුම නවතින්න පුළුවන්. ඒක වළක්ව ගන්න එක කමියුටේටර් එකට බ්‍රෂ් දෙකක් හිටින විදිහට කමියුටේටරේ දෙපැත්තෙන් බ්‍රෂ් දෙකක් සවි කරගන්න පුළුවන්. මම කලින් වගේම තුනී ඇල්මිනියම් තහඩුවක් පාවිච්චි කරලා බ්‍රෂ් කීපයක් හදාගෙන තියෙනවා. දැන් කරගන්න තියෙන්නේ මේ බ්‍රෂ් කමියුටේටර් දෙකට හිටින විදිහට අපේ ස්ටෑන්ඩ් එකට සවි කරගන්න එක. හරි මේ වයර් දෙකට තමයි අපි කූඩුවට අවශ්‍ය කරන විදුලි සැපයුම දෙන්න ඕනි. එතකොට මේ ෂාෆ්ට් එකට ඇතුලෙන් එන වයර් දෙකෙන් අපිට ආයිත් විදුලි සැපයුම ලැබෙනවා. දැන් එහෙනම් මේ ෂාෆ්ට් එක උඩට ප්ලේට් එකක් වගේම 12 වෝල්ට් LED ස්ට්‍රිප් එකකුත් සවි කරගෙන බලමු මේක හරියටම වැඩ කරනවද කියලා. මම LED ස්ට්‍රිප් එකකුත් සවි කරගත්තා. ඔන්න දැන් අපේ ස්ටෑන්ඩ් එකේ වැඩ ඔක්කොම ටික ඉවර කරගෙන තියෙන්නේ. සාමාන්‍ය ප්‍රමාණයේ ගියර් මෝටර් එකක් පාවිච්චි කරලා මේ හදාගත්තු ස්ටෑන්ඩ් එකටත් සාමාන්‍යයෙන් කිලෝ 3ක් විතර බර අඩි 2ක් විතර උස පහන් කූඩුවක් කැරකෙීමේ හැකියාව මේ ස්ටෑන්ඩ් එකට තියෙනවා. මේ ස්ටෑන්ඩ් එකට කරකවන්න පුළුවන් පහන් කූඩුවක උස අඩි 2ක් වෙන්න හේතුව තමයි අපි මේ ස්ටෑන්ඩ් එක ගොඩක් සවි ශක්තියකින් හදාගෙන නැති නිසා. අනිත් එක අපි මේකට පාවිච්චි කළෙත් එක බෙයාරින් එකයි මේ විදිහට නැතුව උඩට සහ
පහලට බේයාරිං එකක් සවි කරලා පහලට සවි කරපු බේයාරිං එකට යටින් ගිය මෝටර් එක තියලා අපි 2017 අවුරුද්දේදී කූඩුවක් හදාගත්තා. දැන් ඔයාලට පේන්නේ මේ කූඩුව. මට මතක විදිහට මේ කූඩුව හදාගෙන ඉවර වෙනකොට මේකේ බර කිලෝ 15ක් විතර උනේ. මේ කූඩුවේ උසත් අඩි 4.5ක් විතර වුණා. මට මතක විදිහට මේ කූඩුවේ සැකිල්ල තාමත් අපි ගාව තිබුණා. බලමු පහළ බේස්මන්ට් එකට ගිහිල්ලා. හරි මේ තියෙන්නේ කූඩුව තමයි. මේක අපි පොඩ්ඩක් එළියට අරගෙන එමු. මේ තමයි ඔයාලා දැන් දැකපු කූඩුව. මේ වෙනකොට නම් ගොඩක්ම බලන් තත්ත්වේ තියෙන්නේ. අපි කූඩුවක් හදාගත්තාම අපේ කැරකෙන යුනිට් එකේ තියෙන ශාෆ්ට් එකට කූඩුව සවි කර ගන්න ක්‍රමයක් තියෙන්න බෑ. ඒකට අපි බේසමක් තමයි කූඩුවේ පහළට සවි කරගෙන තියෙන්නේ. ඔයාලට පේනවනේ බේසම් මැද සිදුරක් තියෙනවා. මෙන්න මේ සිදුර ඇතුලෙන් ශාෆ්ට් එක දාලා ෆෝසස් සොකට් එකක් සහ වැල් සොකට් එකක් පාවිච්චි කරලා තමයි අපේ ශාෆ්ට් එකට මේ කූඩුව සවි කරගත්තේ. හරි දැන් එහෙනම් යමු අපි මෙච්චර වෙලා හදාගත්තු කැරකෙන යුනිට් එක පැත්තට.